තුන්වෙනි වීඩියෝ එක භාගයක් රෙකෝඩ් කරගෙන යනකොට මොනවා හරි වෙලා මේ සිස්ටම් එක ෆ්‍රීස් වුණා. ඊට පස්සේ ආපහු ඒක කපලා දාලා ආයෙ මුලින් ඉඳන් පටන් ගත්තා. මේ දෙවෙනි වතාව රෙකෝඩ් වෙන්නේ. හැබැයි කිසි අඩුවක් වෙන්නේ නැහැ. අපි කතා කරපුවා එහෙම කතා කරමු. මම බැලුවේ අද දවසේ coin market cap එකේ top gainers ලා අතරින් මම හිතුවේ Solana ඉන්නේ කියලා. බලනකොට Solana නෙමෙයි compound ඉන්නේ අංක 1ට 14.5ක් up බව වෙනවා. 48.67යි percentage dollar value එක Solana dollar 17.92යි 10% up. Synthetics now 11% up. Stacks 6%. Paldi now BCH නැත්නම් Bitcoin Cash 5%. Aptos කාලයකට පස්සේ ඇවිත් ඉන්නවා උඩට number 7 6% එකට 4% up. Curve ඉන්නවා 4.5. Pepe 4% එතනින් පහළට 3 stools ගොඩක් ඉන්නවා. දවසේ losers ලා ඒ තරමට නෑ. Conflux close to 3% down. XDC 2.5 Uniswap 2% බව පෙන්නනවා. Overall market එක තාමත් 0.7 up බවත් සඳහන් වෙනවා. මේ පසුගියදා ආපු නිවුස් එකක් Sony network invest in Japanese web3 startup. දැන් මේ Sony වගේ traditional larger Japanese corporations නැත්නම් Japanese කියනත් බෑ මේ global corporations web3 වල ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න තිනවා. මේක මම මීට කලින් පෙන්නුවා ඇමරිකාවෙත් මේ දේ සිද්ධ වෙනවා. larger US corporations උත් web3 පැත්තට ඉන්වෙස්ට් කරනවා. මේක අලුත් ට්‍රෙන්ඩ් එකක්. පැහැදිලිවම web3 තමයි ඊළඟ ඉන්ටර්නෙට් එක වෙන්නේ. ඒක මේ කම්පනීස් දන්නවා. ඒ නිසා මේගොල්ලෝ massive investments ගේන බව පේන්න තිනවා. ඒ වගේම මේ තොරතුරු බලන්න Ethereum එක. මේ කියන්නේ Ethereum price එක ළඟදී 2000ට එන පාටක් නෑ කියන කතාව මෙතන කියවෙනවා. අද දවසේ price chart එක බැලුවොත් පසුගිය දවස්වල තිබ්බ drop එක නැවත regain කරන්න උත්සාහ කරන බවත් පේන්න තියෙනවා. price එක කොහොමදත් පසුගිය 15 වෙනිදා ඉඳලම trending upwards. ඒ වගේම මෙන්න මේ chart එක බැලුවොත් staked Ethereum දැන් Ethereum centralized exchanges වල තියෙන Ethereum අභිබව ගිහින් තියෙන බව අපිට පැහැදිලිව පේන්න තියෙනවා. Ethereum stake කිරීම රැල්ලක් වගේ දැන් සිද්ධ වෙනවා. පහළ තියෙන blue line එක මේ up trend එක වගේම exchanges වල තියෙන Ethereum balance මේ කොළ පාට line එක පහළට වැටෙන line එක මේ blue විසින් green beat color බව තමයි වාර්තා වෙන්නේ. Ethereum staking දැන් exchange balance එකත් අභිබව ගිහින් තියෙන බව. එතකොට මෙතනින් Ethereum lock වෙනවා. අනිත් පැත්තට Ethereum burn වෙනවා. ඉතින් මේ කාර්යය දෙකම සිද්ධ වෙනකොට Ethereum ඊළඟට exchanges වලින් අයින් වෙනවා. hardware wallets වලට යනවා. circulation එකේ තියෙන Ethereum ප්‍රමාණය අඩු වෙගෙන යනවා. මේ සිද්ධියත් එක්ක ඉදිරියේදී මේක price එකට direct impact එකක් කළ හැකි බව තමයි වාර්තා වෙන්නේ. එම් බලපුවම අර කලින් පෙන්නපු 2000ට ළඟදී එන්න බෑ කියන කතාවේ තරම් සත්‍යතාවයක් නැති බව තමයි මගේ හැඟීම. මේ වෙනකොටත් already 1900 reach කරලා තියෙන නිසා $2000 කියන්නේ මහ ලොකු දුරක් නෙවෙයි. අපි බැලුවොත් visually බැලුවොත් 2000 කොහෙද තියෙන්නේ? මේ තියෙන්නේ 2000 මේ තියෙන හරියටම 2000 level එක. එතකොට ඔය කතා කරන්නේ මෙන්න මේ පුංචි gap එක close කරන එක right. ඉතින් කොහොමදත් මේ ළඟ rally එකේ local high එකට bitcoin යාමේ හැකියාවක් තියෙනවා up trend එකේ. ඒ අතරමඟ තමයි 2000 කියන target එක easily achieve කරන්න පුළුවන් target එකක් බව තමයි මගේ හැඟීම. ඔයාගේ ඔපිනියන් එක දාන්න කමෙන්ට් එකක් විදියට හැමෝටම බලන්න පුළුවන්. එතකොට Ethereum ගැන ඔයාලා මොකක්ද හිතන්නේ කියලා පොඩි රිසර්ච් එකක් විදියට. මේ තියෙන Patreon එකේ මේ මොහොතේ යන ට්‍රේඩ් එකක්. මේක අපි ෂෝට් කරා Solana අපි අතරම මුලින් ෂෝට් කරපු එක අපි ස්ටොප් අවුට් වුණා. මේක අද දවසේ top ගේන නැත්නම් second largest gain. ඉතින් මේවා ෂෝට් කරද්දී extremely risk එකක් තියෙනවා. නමුත් අපි opportunity එකක් දැක්ක නිසා ෂෝට් කරා. අපි expect කරනවා $1 එකක් risk කරපුවාම 1.50ක profit එකක්. දැන් එහෙම බැලුවොත් මේ මොහොත වෙනකොට අපි trade එකට enter උනේ 18.10න්. මේ වෙනකොට මේකේ gain එක $1 එකක් risk කරලා 1.25ක profit එකක් ආවත් අපි එහෙම ගන්නෙ නැහැ. 1.50ක profit එකක් අවම ආයුතුයි trade එකේ profit එක ගන්න. එහෙම නැත්නම් අපේ ඒ principle එක හරියන්නේ අපිට අවශ්‍යයි 40ක accuracy එකක් අවම reach කරන්න. වගේම 1 to 1.5 එකක් risk කරලා 1.50ක් හොයන්න. ඉතින් ඒ නිසා 1
1.25ක් ආවට ඒ ප්‍රොෆිට් එක අරගෙන අපි මේ ට්‍රේඩ් එකකින් අයින් වෙන්නේ නැහැ. ඉතින් බලමු මේ ට්‍රේඩ් එක ඔහොම ඇවිත් අපිව ස්ටොප් අවුට් කරන්න ඉඩ තියෙනවා. මේකේ අපි සේෆ්ටි ෆීචර් එකක් විදිහට අපිට මේ ස්ටොප් එක පහලට එන්ට්‍රි පොයින්ට් එකට ගෙනල්ලා අපිට ස්ටොප් එක කන්ට්‍රෝල් කරගන්නත් පුළුවන්. ඒකෙසි විතරත් අපි දැනට මේක කරලා නැහැ. මේ ට්‍රේඩ් එක යන්නේ කොහෙද කියලා බලනවා. දැනට මේ තමයි ට්‍රේඩ්ස් යන්නේ Patreon එකේ. ඉතින් මේකේ රිසල්ට් එක අපේ ඕවරෝල් ගමනට ඉම්පැක්ට් එකක් නැහැ. මොකද අපි රිස්ක් එක මැනේජ් කරලා තමයි ට්‍රේඩ් කරන්නේ. මේක ලොස් එකක් වුණොත් අපි දන්නවා ඩොලර් එකයි ලොස් වෙන්නේ. එහෙම වුණා කියලා අපි අඬන්න යන්නවත්, ට්‍රේඩින් නවත්තන්න යන්නවත්, ස්ට්‍රැටජි වෙනස් කරන්න යන්නවත් ඒ කිසි දෙයක් කරන්නේ නැහැ. මේක probability එකක් කියන එක අපි හොඳට තේරුම් අරන් ඉන්නවා. මේක සම්භාවිතාවක්, විය හැකියාව තියෙන හැමතැනම විය නොහැකියාවක් තියෙනවා. මේ දෙකේ සංකල්නයක් තමයි මේ මාකට් එකේ fear සහ greed එක. ඉතින් මේක තේරුම් අරගෙන මේක කරන හැටි තමයි Patreon එකේ අපි ස්ටඩි කරන්නේ සහ මම දන්න දැනුම මම Patreon එක හරහා share කරන්නේ. ඉතින් ඔයත් interested නම් සම්බන්ධ වෙන්න. මේ trades වලදී profit කරනවා වගේම loss කරනවා, මේ දෙකම business එකේ කොටසක්. ඒක තේරුම් ගැනීම වගේම ඒක ඇතුළතදී අපේ emotions control කරගෙන manage කරගෙන trade එකක් drive කිරීම තමයි අපි උත්සාහ කරන්නේ. ඉතින් එන්න ඔයත් interested නම් link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් අපි එමු ඔස්ට්‍රේලියාව පැත්තට. ඔස්ට්‍රේලියාව රාජ්‍ය ස්ටඩි එකක් කරගෙන යනවා මේ ක්‍රිප්ටෝ වලට ට්‍රැඩිෂනල් බැංකු වල තියෙන සපෝට් එක නැති කරොත් එන්න පුළුවන් රිස්ක්ස් මොනවද කියලා. ප්‍රධාන රිස්ක් එක තමයි මේ ක්‍රිප්ටෝ ඉන්ඩස්ට්‍රි එක පාතාලයට තල්ලු කර දැමීම අන්ඩර්ග්‍රවුන්ඩ්. එතකොට හොරෙන් තමයි සියල්ල සිද්ධ වෙන්නේ. ඒක එක්ස්ට්‍රීම්ලි රිස්ක් එකක්. ඒක බැංකු පද්ධතියට දැන් තියෙනවට වඩා රිස්ක් එකක්. ඒ නිසා ගවර්න්මන්ට් එක ඔස්ට්‍රේලියානු ගවර්න්මන්ට් ස්ටඩි එකක් කරනවා මේක මැනේජ් කරන්නේ කොහොමද කියලා. හොඳම දේ තමයි ක්‍රිප්ටෝ වලට සපෝට් කරන එක. සපෝට් නොකර ඇරියොත් ඔයාලට මම පෙන්නවා ගිය අවුරුදු විතරක් ස්කෑම්ස් සහ පොන්සි ස්කීම්ස් වලින් බිලියන 8ක්ද බර ගාණක් නැති වෙලා තිනවා. ඒක දෙගුණ තෙගුණ වේවි මේ ඩී බැංකින් කරන්න ගියොත්. ඒක එක නිවුස් එකක්. අනිත් ගුඩ් නිවුස් එකක් තියෙනවා. ගුඩ් නිවුස් තමයි මේක ස්ලෝවේකියන් පාර්ලිමේන්තු එක ඡන්දකින් අප්‍රූවල් එක දීලා තිනවා ක්‍රිප්ටෝ වලට ගහන ටැක්සස් අඩු කිරීම සඳහා. ඒ කියන්නේ ක්‍රිප්ටෝ බිස්නස් එක යලි මේක පිකප් කරලා ගන්න අවශ්‍ය සපෝට් එක ගවර්න්මන්ට් එකකින් මේ ලෝකේ පුරා රජ්‍යවල් ප්‍රතිපත්ති වෙනස් කරමින් යන බව අපිට පේනවා. දැන් ස්ලෝවේකියාව already approve කරගෙන ඉවරයි. මෙතන ඔස්ට්‍රේලියාවේ ස්ටඩි එකක් යනවා මේ සියල්ල ක්‍රිප්ටෝ වල ෆ්‍රෙන්ඩ්ලි තත්ත්වයක් උදා කර දෙන බව පේන්න තියෙනවා. මේ තියෙන තව ඒ වගේ එකක් ජපානයේ සහ සිංගප්පූර් ප්‍රොජෙක්ට් ගාඩියන් කියලා මොකක් හරි කොලැබොරේෂන් එකක් මේ රටවල් දෙක එකතුව ජපානයේ සම්බන්ධ වෙලා තියෙනවා ප්‍රොජෙක්ට් ගාඩියන් එකට. ප්‍රොජෙක්ට් ගාඩියන් එකෙන් කරන්නේ responsible development of digital asset and blockchain developments promote කිරීම බව සඳහන් වෙනවා. ඒ කියන්නේ කෙලින්ම මොකද්ද ක්‍රිප්ටෝ digital asset space එක සහ blockchain development කරන්න අවශ්‍ය responsibly මේ market එක grow කරන්න අවශ්‍ය තාවය ප්‍රොමෝට් කිරීම තමයි මේක සිංගප්පූරුවේ ස්ටාර්ට් කරේ ප්‍රොජෙක්ට් ගාඩියන් එක. මේකට ජපානයත් ජොයින් වුණ බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. එතකොට අපිට පේනවා ලෝකයේ විවිධ regions වල විවිධ රටවල් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්, web3 සම්බන්ධයෙන්, decentralization එක සම්බන්ධයෙන්, digital assets සහ blockchain development සම්බන්ධයෙන් විශාල කාර්යභාරයක් මේ වෙනකොටත් කරමින් ඉන්නවා කියන එක. ඉතින් මේ වෙනකොටත් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්, decentralization එක සම්බන්ධයෙන්, digital asset සම්බන්ධයෙන් අපි නිද්‍රාශීලී ප්‍රතිපත්තියක් නම් අනුගමනය කරන්නේ අපි මාර ෆේල් කියන එක තමයි මට කියන්න පුළුවන්. මෙන්න මේ chart එක පෙන්වන්න ගිහලා තමයි මගේ වීඩියෝ එක කලින් ෆ්‍රීස් වුණේ. නමුත් එහෙම එකවරක් ෆ්‍රීස් කරා කියලා අපේ උත්සාහය අතාරින්න බෑ. නැවතත් අපි වීඩියෝ එක පටන් අරන් කොහොම හරි මම ඔයාලට chart එක පෙන්වනවා කියලා තමයි මෙවරත් වන්න පෙන්වන්නේ. History of US bear and bull markets මේක කියන්නේ සරලව කතාව මේකයි. ඔයා වැඩියෙන්ම සල්ලි උපයන්නේ බුල් මාකට් වල හෝල් කරන් හිටපුවාම you make far more money by holding through bull markets that you lose by holding through bear markets කියලා. ඒ කියන්නේ මේකේ සරලාර්ථය තමයි මේක පේනවද දන්නව ඔයාලට මේ කොළ පාට පැච් එක උල වගේ උඩට තියෙනවා, කහ පාට පැච් එකක් උල වගේ යටට තියෙනවා. ඒ උල වගේ උඩට තියෙන කොළ පාට පැච් එක තමයි බුල් මාකට් එක. yellow patch එක තමයි bear market එක. bull market, bear market, bull market, bear market එහෙම. මේක බැලුවොත් green patch හැම වෙලෙම ලොකුයි red patch වලට වඩා. එතකොට ඒකේ පැහැදිලිව පේන්නේ long term holders ලා bear market වලට වැටුණාට
long term hold කරන් හිටපුවම මේ මැද්දේ එන bear markets වල తాවකාලික drop එක recover වෙලා නැවත bulls ලා අර drop එකට වඩා වැඩි gain එකක් හැමදාමත් long term අරන් තියෙන බව තමයි මේකේ පැහැදිලිව පේන්නේ. 1930 මේ වම් පැත්තේ උස්සම yellow patch එක බැලුවොත් ඒක තමයි 1930 recession එක. ඒක වකවානුව ඇරුණු කොට ඉතුරු සියලු bear markets අභිබව bull markets ගිහින් තියෙන බව තමයි පේන්නේ. ඉතින් long term hold කරන් ඉන්න එකේ වටිනාකම තමයි මේ chart එකනොත් ඒගොල්ලෝ කියන්න උත්සාහ කරන්නේ. long term holders වලට මම අර කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේ Solana candle එක ඒ වගේ candles එකක්වත් මිස් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් එවැනි වූ candle එකකින් මාස ගානක සති ගානක loss recover කිරීමේ හැකියාව පවතිනවා. ඒකයි long term holders ලාට ඒ සියලු moves අහු වෙන නිසා තමයි මේ කතාව කියන්නේ. හෙට දවස් අද GDP numbers release වෙනවා. ඒ වගේම අද දවසේ Powell ගේ ආයමත් speech එකක් තියෙනවා. ඊට පස්සේ හෙට PCE inflation numbers අද markets ගොඩක් වෙලාට sideways move වෙන්නත් හේතුව ඒක වෙන්න පුළුවන්. PCE numbers release වීම ඒ නිසාම Bitcoin එක බැලුවොත් මේ පේන්නේ 5 minute chart එක Bitcoin slightly trending upwards මෙන්න මේ වගේ තමයි 15 minute chart එක Bitcoin වල පේන්නේ. ඒ mostly හැබැයි crypto තාමත් sideways යන walk පේනවා. මේ පුංචි chart එක uptrend එක පෙවුනට ලොකු chart වල market sideways move වෙන හේතුව මේ Powell speech එක විය හැකි. වගේම හෙට දවසේ important PCI numbers inflation numbers එන හෙට දවසේ number එක ඉතාම වැදගත් ජූලි මාසයේ rate decision එකට. ඒ නිසා ගොඩක් දෙනා ඒ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන බව පේනවා. IMF එක පවා දැන් පිළිගන්නවා complete crypto ban එකක් වැඩ කරන එකක් නැති බව. මම එකයි හැමලෙම කියන්නේ crypto ලේසි නෑ කාටවත් වහලා දාන්න අතර කරන මේක global decentralized mechanism එකක්. චීනේ try කරා Bitcoin නවත්තන්න උනාට හරි ගියේ නෑ. වෙන තැනකින් අර එක තැනකින් වහන්න හදනකොට තව තැනකින් මතුවෙනවා. මේ IMF economist කෙනෙක් කරපු study එකක අවසාන ප්‍රතිඵලය තමයි complete crypto ban එකක් effective නෑ කියන කතාව. ඒ කියන්නේ කිසිම regulated ආයතනයකට government එකකට global මේ වගේ regulator කෙනෙකුට බැංකුවකට crypto control කරන්න වහන්න බෑ. ඉතින් ඒ නිසා අනුගත වෙන්න වෙනවා. ගාන්ධි කිව්වා වගේම මුලින් ignore කරලා දෙවෙනුව hina වෙලා තුන්වෙනුව පහර දීලා හතරවෙනුව එකතු වෙන්න සිද්ධ වෙන බව තමයි මේ පේන්නේ. ඉතින් මම මෙහෙම හමාර කරනවා වීඩියෝ එකක් දවසෙත් Bitcoin price එක 30,629යි මේ වෙනකොට. මේ තියන්නේ Patreon එකේ අපේ live යන Solana trade එක තවමත් target එක නම් reach කරලා නැහැ. නමුත් අපිට අවශ්‍ය පැත්තට යමින් තියෙන බව පේන තියෙනවා slowly. ඉතින් මේ වෙනකොට ඩොලර් එක රිස්ක් කරලා 1.3ක් විතර අපි reach කරලා තිනවා. තව නොබෝ වෙලාවකින් මේක target reach කරන්නත් ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහට තමයි Patreon trades යන්නේ. ඉතින් ඔයාලට interested නම් link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් මම වීඩියෝ එක මාර් කරනවා. හැමෝම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.